Hi, welcome to my YouTube channel. අද අපි දෙන්නා මේ ඇවිත් ඉන්නේ ටෙක්සාස් වල කැපිටල් සිටි එක වන ඔස්ටින් වලට. අපි දෙන්නා ටෙක්සාස් එන්න නම් ස්පෙෂල් රීසන් එකක් තිබුණා. මේ වීඩියෝ එක ඔයාලා දිගටම බලුවොත් දැනගන්න පුළුවන් අපි දෙන්න ඇයි ටෙක්සස් ආවේ කියලා. අපි ටෙක්සස් වල දවස් 3ක් ඉන්න ප්ලෑන් කරගෙන තමයි ආවේ. ඉතින් හිතුවා ඒ දවස් 3 මෙහි තියෙන ලස්සන ප්ලේසස් වලට ඔයාලවත් එක් කරගෙන යන්න. ඉතින් අපි මේ දැන් යන්නේ ඒ වගේ හරි අමුතු ප්ලේස් එකකට. ගිහිල්ලාම බලමුකෝ එහෙනම්. මෙන්න මෙතනට තමයි අපි ආවේ. මේ තැනට කියන්නේ ජපනීස් ටී ගාඩන්. මේක හැදිලා තියෙන්නේ 20 වන සියවසේදී අත්හැරලා දාපු හුණුගල් ගල් පොඩි එක. මේක තියෙන්නේ සැන් ඇන්ටෝනියෝ වල. ඊට පස්සේ අපි මේ යන්නේ සැන් ඇන්ටෝනියෝ වල තියෙන Tower of the Americas බලන්න. Welcome. It's going to be $10 to park with us today. Okay. So can I park over here and go for the river walk? Absolutely. Yes, you're more than welcome to park here. We do have the nearby places, which is the Hemisphere Civic Park. Okay. We do have La Villita anywhere in downtown as well. Okay. The Alamo Plaza, and then of course here at the Tower of the Americas. Your receipt. The Okay. ticket, go and place it in front of your windshield wherever is visible. Okay. Other than that, y'all are good to go. Thank you, ma'am. Thank you and welcome. Thank you. මේ ටවර් එකේ උස අඩි 750ක් වෙනවා. ටවර් එකේ උඩටම ගියාම අලාමෝ සිටි එකේ view එක ලස්සනට බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන බලන්න යන්න නම් ටිකට්ස් අරගෙන තමයි යන්න වෙන්නේ. මේ ටවර් එකේ එලිවේටර්ස් 3ක් පැයකට පැසෙන්ජර්ස්ලා 1950ක වගේ ප්‍රමාණයක් උඩට අරගෙන යන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. ඒකට ගත වෙන කාලය වෙන්නේ තප්පර 43ක වගේ පොඩි කාලයක්. ඒ කියන්නේ විනාඩියකට අඩි 800ක් විතර වේගයෙන් මේක ගමන් කරනවා. මේ ටවර් එක හදලා දැනට අවුරුදු 55ක් වෙනවා. 1966 දී තමයි මේක හදන්න පටන් ගන්න තියෙන්නේ. මේ ටවර් එකේ තියෙන විශේෂත්වය තමයි ටවර් එක සම්පූර්ණයෙන්ම හදලා ඉවර කරන්න මාස 18ක් වගේ කාලයක් තමයි ගත වෙලා තියෙන්නේ. මේ ටවර් එකේ උඩට ගියාට පස්සේ තියෙනවා රිවෝල්විං චාට් හවුස් රෙස්ටුරන්ට් එකක්, ඉන්ඩෝර් ඇන්ඩ් අවුට්ඩෝර් ඔබ්සර්වේෂන් ඩෙක් එකක්, කැෆටේරියා ඒරියා එකක්, gift shops, ඒ වගේම 4D තියටර් එකකුත් මෙතන තියෙනවා.
මම දැන් මේ ඇවිදගෙන යන්නේ රිවර් වෝක් එක පැත්තට. මේ රිවර් වෝක් කියන කන්සෙප්ට් අයිඩියා එක මුලින්ම තිබිලා තියෙන්නේ රොබර්ට් එච් හියුග්මන් කියන තරුණ ආකිටෙක්ට් කෙනෙක්ට. යාට මේ අයිඩියා එක ඔළුවට ඇවිල්ලා තියෙන්නේ 1921 දී දරුණු ගම්වතුර තත්ත්වයක් ඇතිවෙච්ච නිසා ඩොලර් මිලියන ගානක පාඩුවකුත් ඒ වගේම මිනිසුන් මරණයට පත් වෙලා තියෙනවා. ඒ නිසා ඒකට විසඳුමක් විදිහට urban park with restaurants, shopping area එකක්, dining area එකක්, boat rides, ඉස්සර කාලේ විදිහට street lamps use කරලා ලස්සනට හදපු street walkways තියෙන plan එක propose කරලා තියෙනවා. Was from the country of Portugal. And during the 1968 World Fair, the country of Portugal brought a statue of St. Anthony to give as a gift for San Antonio. During the World Fair, that statue stood there at the Portugal Pavilion. රොබර්ට් ඕනි වෙලා තිබිලා තියෙන්නේ මෙතන ඉටලි වල වෙනිස් වල ඇවිදිනවා වගේ ෆීලින් එකක් මෙතනට එන මිනිස්සුන්ට ලබලා දෙන්න. ඉතින් එයාගේ ඒ ලස්සන ප්ලෑන් එක සක්සස් වෙලා දැන් රිවර් වෝක් කියලා අද අපි මේ ඇවිත් ඉන්න තැන ලෝකයේ ගොඩක් ප්‍රසිද්ධ ටුවරිස්ට් ඇට්‍රැක්ෂන් එකක් තියෙන ඒරියා එකක් බවට පත් වෙලා තියෙනවා. අද අපි දෙන්න ටෙක්සස් වල ඉන්න දෙවනි දවසේ. ඉතින් අපි මේ යන්නේ ඔස්ටින් වල තියෙන තවත් ලස්සන ප්ලේස් එකක් බලන්න. ඒ තමයි පෙනි බෙකර් බ්‍රිජ් එක. මෙන්න මේ විදිහට තමයි එන්ට්‍රන්ස් එකෙන් ඇවිත් අපිට උඩට යන්න තියෙන්නේ. ෂෝට් හයිකින් ට්‍රේල් එකක් වුණාට හිතට තරම් නම් ලේසි නැහැ උඩට යන්න නම්. විනාඩි 10ක් 15ක් වගේ ගත වෙන උඩට යන්න. උඩට ආවට පස්සේ මෙන්න මේ වගේ view එකක් තමයි අපිට දකින්න ලැබෙන්නේ. මෙතන ගොඩක් crowded නැති නිසා view එක නම් හොඳට බලා ගන්න පුළුවන්. sundown එක වෙලාවට නම් මෙතන පුදුම ලස්සනයි. ඒ නිසාම ගොඩක් අය pictures අරගන්න ඒ වගේම රිලැක්ස් වෙන්න මෙතනට ඇවිත් view එක බලාගෙන ඉන්නවා. මේ බ්‍රිජ් එක හදන්න මූලික හේතුව වෙලා තියෙන්නේ ලේක් එක පිරිසිදු තියාගන්න වගේම boat rides වලට, paddling වලට වගේ activities කරන්න ලේසි වෙන්න. ඉතින් මේ බ්‍රිජ් එක හදලා තියෙන්නේ සිවිල් ඉංජිනේර් පර්සි වී පෙනි බෙකර්. ඒ නිසා තමයි බ්‍රිජ් එකට පෙනි බෙකර් බ්‍රිජ් කියලා නම වැටිලා තියෙන්නේ. ඊට පස්සේ අපි ගියා තවත් ලස්සන තැනකට. ගොඩක් මිනිස්සු නම් මෙතනට කියන්නේ ටෙක්සස් වල සන්සෙට් කැපිටල් කියලා. ඒකට හේතුව තමයි මෙතනට ආවහම ගෝල්ඩන් අවර් එක නම් ලස්සනට බලා ගන්න පුළුවන් වෙනවා. ටෙක්සස් වල ලොකුම අවුට්ඩෝර් රෙස්ටුරන්ට් එක තමයි ඕසිස් ලේක් ට්‍රැවිස් කියන්නේ. මේ රෙස්ටුරන්ට් එක අඩි 450ක් ඉහළින් පිහිටි කඳු බෑවුමක සහ ට්‍රැවිස් ලේක් එකේ view එක ලස්සනට පේන විදිහට තමයි හදලා තියෙන්නේ. මං කිව්වා මතකද අපි ටෙක්සස් ආවේ ස්පෙෂල් රීසන් එකකට කියලා. ඔන්න ඒ දවසේ තමයි අද දවසේ. දැන් හිතා ගන්න පුළුවන්ද අපි ඇවිත් තියෙන්නේ මොකටද කියලා? අපි දෙන්න දැන් ඇවිල්ලා ඉන්නේ 2024 ක්‍රිකට් වර්ල්ඩ් කප් එකේ
ශ්‍රී ලංකාවේ සහභාගී වන දෙවන තරගය බලන්න ඩාලස් වලට. අපිත් ඉතින් ඉක්මනටම අපේ සීට්ස් තියෙන තැනට ගිහින් අපේ ටීම් එකට සපෝට් කරා. ඇමරිකාව වල ඉන්න ගොඩක් අය ටිකට්ස් අරන් ෆ්ලයි කරලා පැය ගානක් ඩ්‍රයිව් කරන් ශ්‍රී ලංකන් ටීම් එකට සපෝට් කරන්න ඇවිත් හිටියා. ජය පරාජය කෙසේ වෙතත් මේක මගේ ෆස්ට් වර්ල්ඩ් කප් එක්ස්පීරියන්ස් එක වුණා. ඒකත් USA වල බලපු ෆස්ට් ක්‍රිකට් මැච් එක. මම නම් හොඳට එන්ජොයි කරා. Sri Lanka. හැමෝගෙම වගේ බලාපොරොත්තු වුණේ ශ්‍රී ලංකන් ටීම් එක වින් කරන එක. ඒත් අවාසනාවට එදා ඒ දේ වුණේ නැහැ. මේ සැරේ අපේ ටීම් එක වර්ල්ඩ් කප් ෆස්ට් ස්ටේජ් එකෙන්ම ඉවත් වෙන්න සිද්ධ වුණාට next time World Cup එක ලංකාවට අරගෙන එන්න කියලා විශ් කරන ගම අදට අපේ vlog එකෙන් සමුගන්නවා. මගේ කලින් වීඩියෝස් බලව නැති කෙනෙක් නම් channel එකට ගිහිල්ලා බලන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න. subscribe කරලා නැති කෙනෙක් නම් channel එකට ගිහලා subscribe කරන්නත් අමතක කරන්න එපා. ඊළඟ vlog එකකින් හම්බ වෙනකම් thanks for watching. Bye bye.